මේ දැන් මේ අර තෑගි අප්සෙට් එකක් තියෙනවා. මේ ටික අපි මේ අර නෑ නෑ මේ ටික මේ අපේ ඒවා මෙතන තියෙනවා. නෑ නෑ ඉවෙන්ට් එක බලලා දෙන්න. අර ළමයි මෙව කරලා නේ. ඒ නිෂේධ බලය පාවිච්චි කරලා තියෙන මේක උපේක්ෂා නේද? ඔය මේක පద్ම. පద్ම. මේක පద్ම. පහළ කට්ටිය අරන් යමු ටික. මේක පద్ම. ආ මේ ටික අරන් යන්න ඕනේ. ආයේ නිෂේධ කරපුවද? නෑ නිෂේධ ඡන්ද නිෂේධයි ලොකු එක තියෙන එක තියන්න. හරි නිෂේධ පද ගන්න. තව උඟක් තියෙනවා. හරි නෑ. තව ඉවෙන්ට් දැන් යන්න ඕගොල්ලෝ පන්ති. අර මිනිස්සු දුවපු එව්වා එහෙම. රනින් ඒවා දුවපු ඒවා තෑගි අරන් දුවලා. ඒවා සුරංග සර්නේ. මං ගෙදර ගෙනිහිල්ලා. දුවපු ඒවා තෑගි දුන්නා. මේකත් ඔයගොල්ලෝ නේද? මේ බිස්කට් නැද්ද අපිට? ඈ? මේක ගන්න. මේ අර මේ මාරි එපා මට. ඒ ඉවෙන්ට් වල අර මේ මොනවාද මේ වවුචර් හම්බ වෙන කට්ටියට හම්බ වෙයි වවුචර්. ආ මේ මේකත් නිෂේධ කරපුවා. එච්චර නිෂේධ කරේ නෑ පద్මගේ. කමක් නෑ ඔක මේ ළමයි නොදීලා. මේ ඔක්කොම මේ වටිනා තෑගි තියෙන්නේ ඔය ඈ. ඔක්කොම අය. මේ අපිට මේ ඉරටු ඒ අනික් අයට පොඩි එක එක දෙන්න. අරන් යන්න අරන් යන්න තියා. මට තෑගි දුන්නේ නෑ. ආයෙ ඕන. මේ ස්පොන්සර් මේන් ස්පොන්සර් ගන්න. මේන් ස්පොන්සර් මැලිබන්. එකක් කනක් ගන්න. නෑ උඹ කරස්සක්. ෆෝන් එකේ තිබ්බා නේද වෙන්නේ නේද? මොකද්ද ඔය තෑගි ටිකක් මේ උඹ ටික අරන් නැද්ද? දැන් දුන්න ලබා. කොහොමද බලන්න වැඩි කියන්නේ තර්ඩ් ප්ලේස් චොක්ලට් බිස්කට් කියලා දෙන්නේ. ආ? උඹට සෙකන්ඩ් වන් චොක්ලට් බිස්කට්. මොනවාද? ෆස්ට් ප්ලේස් මාරි. මට අල්ලන් අපරාධ කරලා. ඒ කියන්නේ ඒ කියන්නේ වැදනේ. මේ ෆස්ට් ප්ලේස් නේ. ඒ ටැග් එක. මේක මරාගෙන මැරෙන්න බැරි වෙයි දැන්. අපි ඔතන කොච්චර මහන්සි වුණාද? ඔය ඔය ඉතින් සෑහෙන ගේමක් දීලා. හොඳ වෙලාවට සර් මං දුන්නේ. ඒක හින්දා කට්ටිය බේරුණා. මට මට මම නම් කට්ටිය කනවා එක. මේ ටික් ටැක් එක තියෙන්නේ. දැන් ඉතින් දාන්නේ. එයි. ඈ උඹ දුන්නා උඹ ගෙදර එන්න එන්න එන්න. දුන්නා කාපල්ලා කියලා. අන්න අව උඹ මාරි දුන්නා. ඉවන් ඉවන් පෙන්න පෙන්න. මං තාම වටන එක හොයාගත්තේ. මං දැක්ක නොදත් ඉතින්. මං ඔතනින් තරංග වටක් ගහලා දෙන්න කිව්වා. ගන්නවා. නෑ කිව්වේ නෑ බං. ඈ? මොනවත් කිව්වේ නෑ. ඔව්. මම මම බැල්ම දැම්ම නැතුව. මම මොකද කරන්නේ? මේ වචන බලන්න එහෙම තියෙන්නේ නෑ කියලා. ඉතින් නෑ ඉතින් පහෙන් පස්සේ තිබ්බේ නෑ. පහෙන් පස්සේ තිබුණේ දෙකයිනේ තව. අම්මා තිබුණ වැඩිම චිට් චැට් තිබුණ එක මෙහෙද? අනික් ඒවා එකයි දෙකයි තිබුණේ. ඒක තමයි අර ඔය එතුමේ දැනෙන ගේමක් දීලා නේ. ආ. මගේ නිදා ගන්න යත් ආවා. ඇයි? ආ නිදා ගන්න එකයි ඔය පద్ම ටික කියන්න පටන් ගත්තා. ආවා දැක්කේ. අර මොනවද? අර ගම්ම පොර. පුංචි වයසට වෙලා නෑ මොකද්ද හොඳයි. මම උඹ තියාගන්න මට එකක්. කෝල් කරලා අඟන්න කෝල් කරලා. මට කෝල් කරලා. ඇයි ඒ රෑටි කරේ?